Good morning guys. අද අපේ මගේ පළවෙනි ව්ලොග් එක දාන්නම් කියලා බැලුවේ. අද යනවා අපි මැච් එකකට. තාම මම මූණ හොදලත් නෑ. මේ අපි යනවා 19 Thunders tournament එකකට කොත්මලේ CC තමයි සෙල්ලම් කරන්නේ. බලමු අපි මොකද වෙන්නේ කියලා ඉස්සරහට. මුලින්ම අපි ඉද ගහන්න අරන් යන්න බැට් එකක් හොයාගන්නවා. බැට් එකක් සෙලෙක්ෂන් එක තියෙනවා. මේ දවස්වල මං ගහන්නේ බැට් එක එළුයි. මේ බැට් එකෙන් තමයි ගහන්නේ. මේ බැට් එකයි බලමු තව YS එකකුත් තියෙනවා. ඒකත් බලලා අරන් යනවා. YS එක නම් මගේ නෙමෙයි. හදන්න තියෙනවා බැට් එකක් තියෙන්නේ. මේ දෙකම අරන් ගිහින් බලමු අපි කෝකද සෙට් වෙන්නේ කියලා. අද මාත් එක්ක යනවා තව යාළුවෝ තුන් දෙනෙකුත්. තුන් දෙනෙක් නෙමෙයි හතර දෙනෙක් යනවා. මං එක්කෙනෙක් දැනටමත් ඇවිල්ලා දුර ඔය ඉන්නේ. උදේම ඇවිල්ලා බොරුවට බැට් එක තට්ටු කර කර ඉන්නවා. එයයි ඒ අනිත් එක්කෙනා එයා සිවා. නිකන් ඉන්න බෑ උන්ට. එතකොට මේක තමයි මගේ අවුට්ෆිට් එක උනේ. බලමු අපි මොකද වෙන්නේ කියලා. ඔය අපි වෑන් එකේ යන ගමන් මැච් එකට. එතකොට අපි කොල්ලෝ ටික ඉන්නවා සෙට් එකම. ඔය විදිහට තමයි අපේ සෙට් එක අද මැච් එකට ගියේ. ගයිස් අපි ග්‍රවුන්ඩ් එකට ඇවිල්ලා ඉන්නේ. මේ ඉන්නේ අපේ කුමාර අයියා. කො කුමාර අයියා? හායි. මේ කුමාර අයියා. මැච් එකක් යනවා වීනස් මැච් එකක් යන්නේ. දෙමිනිය සමය පළමු තත්ත්වයක් නැග ගන්නවා පකේ පැහැදිලිවම හොඳ කඳු මාලාවකට හොඳ ආශිර්වාදයක් ලැබී තිබෙනවා සුබ ඔව් අනිවාර්යයෙන්ම ඒ පළාත බලමු. කොල්ලෝ අපි මැච් එක පැරදිලා ඉන්නේ. කොල්ලෝ දුකින් ඉන්නේ. මූ නිසා තමයි. මේ දුකෙන් ඉන්නේ. එලකන්ද බීච්. මං කැච් එකක් අතර ඒකෙන්ද මැච් එක පැරදුනා. මේ රාහුල් වෙනවා. මචං මට ෆොටෝ මේ කුමාරයලා කන්ට කෑම කඩ හොයනවා. බලමු මේ කෑම කඩේට ගිහලා මොනවද තියෙන්නේ කියලා. ෆෝන් එක ගන්න රෑ නෑ මට. අපේ කොල්ලෝ පෙරේතයෝ ටික යනවා එහෙම. අර යන්නේ කොල්ලෝ ටික පෙරේතයෝ. පෙරේත කම යනවා කන්ට. පෙරේතයා ඉන්නේ අපේ සෙට් එකේ. මහා පෙරේතයා. මේක කෑම ආවා පෙරේතයෝ ටික කන්ට යන්නේ. අර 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 මහා පෙරේතයා. මේ අපිට කෑම ආවා උන්ට කෑම වෙලා නෑ කන්න යන්නේ. කාලා සෙට් වෙමු. ඉතින් ගයිස් එදා දවස කොහොමද මගේ වුණේ? ගෙදර ඉවරලා අන්තිමට අපි මැච් එක වැරදිලා ගෙදර ආවා. මට නින්ද ගියා ගෙදර එනකොට. එතකොට මුකුත් ගන්න බැරි වුණා වීඩියෝ එකක්වත්. සෙට් වෙලා ඉන්න ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉස්සරහට ලස්සන වීඩියෝ ටිකකින් සෙට් වෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.